Guys, ඩ්‍රෝන්ස් ටිකක් ඇවිල්ලා තින්නේ. මේ අපි ඩ්‍රෝන්ස් වීඩියෝ සාමාන්‍යයෙන් දාන්නේ ඩ්‍රෝන්ස් එනවා අපි වීඩියෝස් දාන්නේ. මේ දා පාර අපි වීඩියෝ එකක් දාන්නම කියලා ගෙනාවා ඩ්‍රෝන්ස් ටිකක්. දැන් මේ ඩිසයින් එක දැන් අලුතින් ෆේමස් වෙලා තින්නේ, පොපියුලර් වෙලා තියෙන්නේ මේ ඩිසයින් සෙට් එක. කට්ටියට දන්නවා. දැන් ඒක තමයි අපි ගෙනලා තින්නේ. ප්‍රයිස් තුනකට තියෙනවා. බ්‍රෑන්ඩ් එක වෙලා LSRC brand එක. ඉන්නේ මේ i1 Pro Drone Mini කියලා එක. මේක වෙලා 13500යි. මේක 13500යි. තව ඒකෙන් තව වෙනවා V666 කියලා ඩිස්ප්ලේ රිමෝට් එකම ඩිස්ප්ලේ එනවා. ඔයාලට කැමරා කනෙක්ට් කරලා බලා ගන්න පුළුවන්. මේක වෙලා 24500යි. තව තියෙනවා S1 Y6 මේ තියෙන්නේ. මේකටත් රිමෝට් එක ඩිස්ප්ලේ එනවා. ලොකු ඩිස්ප්ලේ එකක් එන්නේ. ඒක වෙලා 28500යි. මේක ඩ්‍රෝන් එක බ්‍රෂ්ලස් මෝටර් එන්නේ. ඔයාලට මේක කැමරා එක ඉලෙක්ට්‍රික් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ බටන් එක. මේ තියෙන ඩිස්ප්ලේ එක. මේක කැමරා ක්වොලිටි සාමාන්‍ය මේ වගේ ක්වොලිටි එක තමයි තියෙන්නේ. ඔයාලට වීඩියෝ කරන එක නම් පේනවා ඇති. මෝටර් බ්‍රෂ්ලස් මෝටර් නේ. මේක බ්‍රෂ්ලස් මෝටර් කැමරා එක ඉලෙක්ට්‍රිකල් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේකේ කලර්ස් දෙකක් එනවා. මේ කලර් එක තව මේ වගේ ග්‍රේ කලර් එකකුත් එනවා. i1 Pro එකෙත් මේක කලර් එකයි එන්නේ. මේක එල්ල බ්‍රෂ්ලස් මෝටර් නෙමෙයි, මේක නෝමල් මෝටර් එකක් එන්නේ. බජට් ඩ්‍රෝන් එක නෝමල් මෝටර් එකක් එන්නේ. ගොඩක් කට්ටිය ආන ක්වෙස්චන් එකක් අයියේ මේකේ කැමරා එක ක්වොලිටි කොහමද, 4K කැමරාද එන්නේ කොහමද කියලා තමයි ගොඩක් කට්ටිය ආන්නේ. මේක මම කැමරා මේ තියෙන්නේ මම පෙන්නුවා. දැන් මේක පෙන්නලා තින්නේ ඒ වගේ වීඩියෝ ක්වොලිටි, ඒ වගේ සාමාන්‍ය HD quality එක තමයි එන්නේ. 4K බලාපොරොත්තු වෙන්න එපා. 4K කියලා ගාලා ආවට, 4K කියලා ගාලා ආවට මේකේ 4K quality එකක් එන්නේ නෑ. 4K quality එකක් එන්නේ සාමාන්‍යයෙන් HD, හොඳ HD quality එකක් තියෙනවා. තව මේකේ ස්පෙයාර් පාර්ට්ස් ගැන කිව්වොත්, මේකට ඕන කරන මෝටර්, එක්ස්ට්‍රා බැටරි, වින්ග්ස්, ප්‍රොපෙලර්ස් වගේ පාර්ට්ස් ඔක්කොම අපි ගාම ගන්න පුළුවන්. මේවා ගත්තොත් මේ ඩ්‍රෝන් මෙතන තියෙන ඩ්‍රෝන්ස් ඔක්කොම රිපෙයාර් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. අපි ගාම මේ ඩ්‍රෝන් එක රිපෙයාර් කරගන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ට කොකෝ පේ, මින් පේ, තව ක්‍රෙඩිට් කාඩ්ස් වලට ඉන්ස්ටෝල්මන්ට් ගන්න පුළුවන්. තව මේකට අමතරව දැන් මේ වගේ ඩිසයින් එකක් කට්ටිය අහනවා, මේ වගේ ඩිසයින්. දැන් මේ අපි ගාව තියෙන RG100 Pro කියලා ඩ්‍රෝන් එක. මේකෙත් කැමරා එක ඉලෙක්ට්‍රිකල් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්, බ්‍රෂ්ලස් මෝටර් එන්නේ, හොඳ පවර් මෝටර් එකක් එන්නේ. කැමරා එක මං කිව්වා වගේ තමයි. මෙතන තියෙන මේ වගේ බජට් වල ඩ්‍රෝන් මොකුත්ම 4K camera එන්නේ නෑ. නෝමල් HD quality එකක් තමයි එන්නේ. ඩ්‍රෝන් ගත්ත කට්ටිය දන්නා, ඩ්‍රෝන් ගැන දන්න කට්ටිය දන්නවා. මේකේ ප්‍රයිස් එක වෙන්නේ 24500යි. මේකත් ඔයගොල්ලන්ට කොකෝ පේ, මින් පේ වලට නැත්නම් ක්‍රෙඩිට් කාඩ්ස් වලට ඉන්ස්ටෝල්මන්ට් ගන්න පුළුවන්. මේකත් ඔයගොල්ලන්ට රෙපෙයාර් කරගන්න පුළුවන්. මේකට පාර්ට්ස් තියෙනවා. දැන්ට මෙච්චරයි. තව ඩ්‍රෝන්ස් එන්න තියෙනවා. මම අපේ ගමන් අප්ඩේට් එකක් දාන්නම්. අපේ නම්බරට කෝල් එකක් දෙන්න 076 800 5428. ඒ නම්බරට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් WhatsApp එකට මැසේජ් දාන්න. මේ ඩ්‍රෝන්ස් උත් ඔයගොල්ලන් ගන්නම අවශ්‍යතාවයක් නෑ. ඇවිල්ලා බලන්න කොහොමද මේකේ කැමරා එක ඔයගොල්ලන්ට සුයිට් හොඳයිද, මේකේ ක්වොලිටි එක හොඳයිද, ඒක චෙක් කරලා බලන්න. අපේ ෂෝරූම් එකට විසිට් එකක් දෙන්න. කට්ටියට සුබ දවසක්. ජය වේවා.